රයිට් අද ඔයගලන්ට good news එකක් අපේ existing ළමයින්ටත් register වෙන්න බලාගෙන ඉස්සරහට බලාපොරොත්තු වෙමින් ඉන්න ළමයින්ට හැමෝටම good news එකක් අරගෙන තමයි මම අද ආවේ. ඒ තමයි හැමෝම රික්වෙස්ට් කළා අපේ මම දන්නවා 6000කට වැඩිය ළමයි ප්‍රමාණයක් active well live students ලා PT labs ඇතුලේ ඉන්නවා. register වෙන්න බලාගෙන දහස් ගාණක් ඉන්නවා. සති දවස් 7ෙම introductions යනවා. ලොකු ළමයි ප්‍රමාණයක් දවස ගානේ එකතු වෙනවා. මේ හැමෝගෙම තියෙන රික්වෙස්ට් එකක් තමයි practical knowledge එක. එහෙම නැත්නම් practical knowledge එක නෙමෙයි practical experience එක. real exam environment එකේ Tamanට practical experience එක දෙන්න. ගොඩාක් අයට මේ PTE ඇත්තටම බැරි වෙලා තියෙන්නේ, කරගන්න බැරි වෙලා තියෙන්නේ. මේගොල්ලෝ exam එකට ගියාම බය වෙනවා. ඒ මොකද exam environment විශේෂයෙන් first time test එක කෙනෙක්ට මොකද exam එකේ fee එකත් ලොකු ප්‍රමාණයක්. right රුපියල් 8000ක් විතර ඕගොල්ලෝ pay කරලා එක්සෑම් එක ඇතුළට යනකොට අපි දන්නවා බය කරලා ගන්න චෙකින්ස් එක විදිහට යනවා පාස්පෝර්ට් චෙකින්ස් ඕගොල්ලන්ගේ අනිත් වෙන විදිහේ චෙකින්ස් ඔය ටික ඔක්කොම ගිහලා එක්සෑම් සෙන්ටර් එක ඇතුළට ගියාම ආයෙ වෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙන්න එනවා ඊළඟට ඇතුලේ හැසිරෙන්නේ කොහොමද වැඩ කරන්නේ කොහොමද පෙන්ස් තියෙනවා පාවිච්චි කරන විදියක් තියෙනවා වැඩ කරන විදියක් තියෙනවා තමන්ගේ ටයිම් මැනේජ්මන්ට් හරියට කරගන්න නම් තමන්ගේ බඩ මුට්ටු ටික තියාගන්න ඕන ක්‍රමයක් තියෙනවා වැඩ කරන්න ඕන විදියක් තියෙනවා ඒ කාරණා නොදැනුවත්කම නිසා විශේෂයෙන් ෆස්ට් ටයිම් ටෙස්ට් එකර්ස්ලා ෆස්ට් ටයිම් විතරක් නෙමෙයි සෙකන්ඩ් ටයිම් තර්ඩ් ටයිම් කට්ටියත් මේ නොලෙජ් එක හරියට පොඩ්ඩක් ඔළුවට දාගෙන යන්නේ නැතුව හරියට මේ එන්වයරන්මන්ට් එකේ වැඩ කරන්නේ නැතුව ඕගොල්ලන්ට එක්සෑම් එක ත්‍රූ කරගන්න බැරි වෙලා ඕගොල්ලන්ගේ සල්ලි ටික ඕගොල්ලෝ වේස්ට් කරගන්න. ඉතින් ගොඩාක් අයගේ රික්වෙස්ට් එකක් තිබුණා ඕගොල්ලන්ට රියල් එක්සෑම් එන්වයරන්මන්ට් එකේම මොක් එක්සෑම්ස් කරන්න විශේෂයෙන් පියර්සන් හා සිමිල ස්කෝරින් සිස්ටම් එක ප්ලැට්ෆෝම් එක already අපි introduce කරලා දීලා තියෙනවා PTE Labs Pro එහෙම නැත්නම් මෙන්න මේ URL එකෙන් ptlabs.ai right මේ existing ළමයි මම හිතනවා හැමෝම දන්නවා existing නොවන අයටත් මම මේ කියන්නේ ptlabs.ai කියන platform එකට ගියාම ඔයගලන්ට පුළුවන් Pearson හා සමාන similar scoring system එකක් එක්ක mock exams කරන්න. ඒකේ mock exams types අපි ගණනාවක් introduce කරලා තියෙනවා. mini mock exams එහෙම නැත්නම් section practice mini practice ඒත් එක්කම full mock exams. එතකොට ඕගොල්ලෝ section practice කරලා එහෙම නැත්නම් question practice වලින් පටන් අරගෙන section practice කරලා ඊළඟට ඕගොල්ලන්ට mini test එක කරලා ඒ කියන්නේ all 20 components හැබැයි පොඩ්ඩක් shrink down කරලා තියෙන කාලය අඩු කාලයකින් මුළු exam එකම කරලා ඊළඟට full mock එනකොට ඔයගලන්ට ඕනේ ඇත්තටම රියල් එක්සෑම් එන්වයරන්මන්ට් එකේ මගේ ෆීල් එක කොහොමද මගේ ප්‍රෙෂර් එක කොහොමද මට කොහොමද මේ වගේ තැනකට ගිහිල්ලා කරන්න පුළුවන්. එතකොට එන්ට්‍රන්ස් එකේදී එන්ටර් වෙන තැන ඉඳලා තමන්ට කුතුහලයක් නැතුව එක්සෑම් එකට යන්න තියෙනවා කියන්නේ ලොකු දෙයක් නේ. තමන්ගේ පාස්පෝර්ට් එක චෙක් වෙන්නේ කොහොමද? තමන්ගේ ඊතුරු කාරණා වෙන්නේ කොහොමද? තමන් කොහොමද තමන්ගේ ඩෙස්ක් එක arrange කරගන්න ඕනේ? වැඩ කරන්න ඕනේ කොහොමද? ඔය කියන කාරණා දැනගන්න එක වැදගත්. අතිශයින් වැදගත්. ඉතින් රික්වෙස්ට් අපිට ලොකු ප්‍රමාණයක් තිබ්බා. ඒතර අපි මේ රික්වෙස්ට් වල ලිසන් කළා. විශේෂයෙන් ගොඩක් අය තියෙන ප්‍රශ්න තමයි මේ platform එක purchase කළා මේකේ වැඩ කරත් Pearson mock එකක් real Pearson mock එක කළත් PT Labs Pro ඇතුලේ එහෙම නැත්නම් ptlabs.ai ඇතුලේ ඕගොල්ලෝ කරත් ඕගොල්ලන්ගේ ලොකු ප්‍රශ්නයක් තමයි standard headsets නැහැ ගොඩක් අය right එතකොට හරි internet connection එකක් හරියට නැහැ ඒවට backups නැහැ කරනකොට එක්ක internet drop වෙනවා එහෙම නැත්නම් headset එක ඕගොල්ලෝ හිතුවට හොඳ headset එකක් කියලා නැහැ Pearson එකේ තියෙනවා standard headsets මේ platforms වලට පාවිච්චි කරන්න ඕනේ. ඒතර ඒ standard equipment එක අපි ඕගලන්ට equip කරලා තියෙනවා. ලංකාවේ තියෙන top grade ඕගලන්ට මේ වීඩියෝ එකේ ඇතුළේ වෙන විදිහට ඕගලන්ට පේනවා high level එකෙන් පුළුවන් තරම් උපරිම grade එකෙන් ඕගලන්ට top grade lab එකක් අපි open කරනවා. ඒ opening එකත් එක්ක ඕගලන්ට පුළුවන්කම ලැබෙනවා rebooking system මේකුත් introduce කරනවා. ඔයගලන්ට පේනවා limited number of seats තියෙන්නේ. ළමයි 5000 6000ක් ඉන්නවා. හැබැයි globally තමයි හැමෝම ඉන්නේ. එක එක තැන්වල locate වෙලා. එතකොට first come first serve basis අපිට පුළුවන්කම තියෙනවා. අපි slots open කරන්න බලාපොරොත්තු වෙනවා. දවල් වෙලාවෙත්, හවස වෙලාවෙත්, weekdays, weekends විදියට පුළුවන් උපරිම slots ප්‍රමාණයක් run වෙනවා. මේක ඇවිල්ලා British Council standard test center එකක්. right already අපි run වෙනවා. අවසානාවකට Pearson test center එක officially අපි run කරන්නේ නැහැ. නමුත් British Council test center එක මේ run වෙන තැනම තමයි. ඒතකොට British Council test dates ටික අපි remove කළා. ඒ ටික ඇරෙන්න අනිත් හැම open කරන්න පුළුවන් හැම slot එකකටම අපි lab එක open කරන්න decide කළා.
ඕගොල්ලන්ට ඇවිල්ලා hands on experience එකක් ගන්න පුළුවන් වෙන විදියට right booking system එකට යන්න ඒක book කරන්න අවශ්‍ය කරන link එක මේ වීඩියෝ එකත් එක්ක දෙනවා. ඒත් එතනදී ඕගොල්ලන්ට real exam එකට කොහොමද එන්න වෙන්නේ ඇතුළට ගියාම කොහොමද ඉන්නේ වෙනම ටීචර් කෙනෙක් ඕගොල්ලන්ට මෙතන ගයිඩ් කරන්න ඉන්නවා. ඒ වගේම ඒ real exam experience එක ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ කියන්නේ test admin කෙනෙක් එතන ඉන්නවා. ඒ ටෙස්ට් එක හා සමානවම සිමියුලේට් කරන්න. එතකොට ඕගොල්ලන්ට එක්සෑම් එකට යනකොට කුතුහලයක් නැහැ. ඇතුලේ වෙන්නේ කොහොමද? මාව චෙක් වෙන්නේ කොහොමද? බලන්නේ කොහොමද? ලැබෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් මොනවාද? විශේෂයෙන් ස්පෙෂල් ගයිඩ්ලයින් සෙට් එකක් අපි හදලා තියෙනවා. ළමයා කොහොමද එක්සෑම් සෙන්ටර් එකේ හැසිරෙන්න ඕනේ තමන්ගේ මැක්සිමම් අවුට්පුට් එක ගන්න. ඒ ඉන්ස්ට්‍රක්ෂන් සෙට් එක ඕගොල්ලන්ට ලැබෙන්නේ නැහැ. ප්‍රැක්ටිකලි තමන් ටෙස්ට් සෙන්ටර් එක ඇතුළට එන්නේ නැතුව. ඒකට අපි වෙනම ක්‍රමවේදයක් ලෑස්ති කරලා තියෙනවා. ඒ ඉන්ස්ට්‍රක්ෂන් සෙට් එක ඕගොල්ලන්ට දෙන්න පුළුවන් වෙන විදිහට. මොකද එක ලකුණත් ළමයි වැදගත්. ලකුණු 79 4 ටාගට් කරන අය ඉන්නවා නම් ඒ කියන්නේ 8 each branch එක ටාගට් කරන අය ඉන්නවා නම් ඕගොල්ලන්ට 3කට 79 ඇවිල්ලා 1කට 78ක් ආවත් ඕගොල්ලන්ගේ ස්කෝර් report එකේ useless. එහෙනම් සමහර විට ඕගොල්ලන්ගේ එක ලකුණ තියෙන්නේ තමන් මේ ගන්න practical knowledge එක ඇතුලේ වෙන්න පුළුවන්. right? ඒ නිසා lab එකට තමන් bookings ආගන්න demand එක ගොඩාක් වැඩි. අපිට serve කරන්න වෙන්නේ ඕගොල්ලෝ කොච්චර request කරත් booking system එකේ හැටියට booking system එකේ තියෙන විදිහට availability අනුව first come first serve basis විදිහට මම කලින් කිව්වා වගේ දත් ඉක්මන් කරන්න තමන්ගේ booking එක දාගන්න available dates අපි ඕගලන්ට එතනට ගියාම booking link එකට ගියාම ඕගලන්ට බලා ගන්න පුළුවන් book කරගෙන ඒ practical experience එක අරගෙන මේ PT Labs Pro ඕගොල්ලෝ අරගෙන ඊට පස්සේ තමයි ඒ real exam එකට යන එකේ වැදගත්කම ඕගලන්ට එතකොට පැහැදිලි වෙයි තමන් බයක් නැතුව චකිතයක් නැතුව යනවා. ඊට අමතරව අපි කරලා තියෙන විශේෂ දෙයක් තමයි අපි තව sessions ගණනාවක් open කරනවා live sessions මේ practical session එකට ආපු අයට පමණක්. තමන්ට අපි ක්‍රමවේදයක් ලෑස්ති කරනවා මේ mock exam එක කරායන් පස්සේ ඒ score report එක තමන්ට save කරගන්න පුළුවන්. ඒක ඒ guide කරනවා test admin test date එකේදී. ඊට පස්සේ අපි special sessions කීපයක් ඕගලන්ට open කරනවා. ඒ ප්‍රක්ටිකල් සෙෂන් එකට ආපු කට්ටියට විතරක් one on one විදිහට ඒ group එක පොඩි group එකක් නේ දැන් 10 දෙනයිනේ අපිට lab එකට ගන්න පුළුවන්. ඒ group එකට review කරගන්න තමන්ගේ score report එක. කොතනද තමන්ගේ අඩුපාඩුව ප්‍රශ්න තියෙන්නේ මොකද්ද? මේක improve කරගන්නේ කොහොමද? ගැටලු මොන හරි තියෙනවා නම් එවලේ one on one එක අරගෙන එවලේ පොඩි practice එකක් කරන්න දීලා එවලේ පොඩි review එකක් දීලා ඒ අඩුපාඩු හදාගන්න පුළුවන් option එකට අපි ඕගොල්ලන්ට classes ගණනාවක් day time එකේ ඕපන් කරන්න ප්ලෑන් කරලා තියෙනවා. එතකොට ඒකත් එක්ක පැකේජ් එකක් මේක එක්ස්ට්‍රා හම්බෙන එකක්. එහෙනම් මේ ඔප්ෂන් එක පාවිච්චි කරන්න. මේ ප්‍රැක්ටිකල් ඔප්ෂන් එක ඕගලන්ට ගොඩාක් ඕගලන්ගේ සක්සස් එකට බලපායි. චකිතයක් නැතුව බයක් නැතුව යන්න පුළුවන්. හරි ස්ටෑන්ඩඩ් ඉක්විප්මන්ට්ස් එක, හරි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් එක්ක, හරි කම්පියුටර් එකක් එක්ක ඕගලන්ට තමන්ගේ ස්කෝර් එක දැන් නැද්ද? සමහර අය ඉන්නවා නිකන් බොරුවට බය වෙනවා ගෙදරදි කරලා. ඇත්තටම ස්ටෑන්ඩඩ් හෙඩ්සෙට් එකක් නෙමෙයි පාවිච්චි කරලා තියෙන්නේ. ස්කෝර් එක නැහැ. බයයි. එක්සෑම් එකට යන්නෙම බය වෙලා right එහෙම නෑ මෙතනට ආවා මොකලන්ට හම්බෙන්නේ high standard high quality headsets මේ platforms වලටම ගැලපෙන Pearson standard headsets ඔයගලන්ට හම්බ වෙනවා ඇවිල්ලා කරලා තමන්ගේ ස්කෝර් එක හරියට evaluate කරගන්න ඊට පස්සේ special session එකට live class එකට වෙනම sessions ගණනාවක් open කරනවා right normal classes නෙමෙයි මේ practical session එකට එන අයට පමණක් වෙනම session කීපයක් open කරනවා ඒකේ one on one live review ටික තමන්ගේ score report එකේ මොනවද අඩුපාඩු තියෙන්නේ කියලා ගන්න පුළුවන්. ඊට අමතරව මම අර කිව්ව විදිහට ස්පෙෂල් ටිප්ස් ට්‍රික්ස් ටික ඔයගොල්ලෝ ඒ එක්සෑම් සෙන්ටර් එකේ හැසිරෙන්න ඕන විදිය සහ වැඩ කරන්න ඕන විදිය සහ එතන වෙන්න පුළුවන් බලපෑම් මෙතන ගොඩක් තියෙනවා ටෙස්ට් ඇඩ්මින්ලා රියල් එක්සෑම් එක කරන්න ගියාම ටෙස්ට් ඇඩ්මින්ලාගෙන් එන්න පුළුවන් බලපෑම් තියෙනවා. ඒතර ඒවත් එක්ක කොහොමද වැඩ කරන්නේ බලපෑම් මොන විදිහට දෙන්න පුළුවන්. මේ සියලු කාරණා අපි කතා කරනවා. ඉතින් මම ඉන්වයිට් කරනවා ඉක්මන් කරන්න මම කලින් කිව්වා වගේ කොච්චර කතා කරත් ඩිමාන්ඩ් එක වැඩි නිසා බුක් කරගන්න ප්‍රමාණය අනුව තමයි අපිට දෙන්න වෙන්නේ අපිට ෆැසිලිටි එක තියෙන ප්‍රමාණයට තමයි දෙන්න වෙන්නේ. ඒක අදාළ විදිහට අපිට ඒ සපෝට් එක දීලා ඔයගොල්ලෝ තමන්ගේ බුකින් එක ඉක්මනට දාගෙන ඒ ඔප්ෂන් එක පාවිච්චි කරයි කියලා හිතනවා. එහෙනම් රික්වෙස්ට් කරපු හැමෝටම මෙන්න ඔප්ෂන් එක ඕපන් කළා ඉක්මනට තමන්ගේ බුකින් එක දාගෙන ඒ ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එක අරගන්න PT Labs ඇතුලේ. Thank you.